හරි, ඉතින් මං අද මේ වීඩියෝ එකෙන් කියලා දෙන්නේ කොහොමද Pixel Hub app එකෙන් මෙන්න මේ දිරිසි අකුරු හදාගන්න කියලා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. මෙන්න මේ විදිහට ඔයාලා Pixel Hub app එක ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඉතින් ඔයාලා Play Store එකට ගිහිල්ලා ඩවුන්ලෝඩ් කරන්න මෙන්න මේ ඔයාලා Play Store එක ඇතුළට යන්න ඕකේ දෙන්න. මෙන්න මේක ඩිලීට් කරගන්න. ඊට පස්සේ මේ ඉමේජ් සයිස් එක ගිහිල්ලා ඔයාලා දාගන්න YouTube thumbnail කියලා. ඊට පස්සේ ඒකට ගියාට පස්සේ ඔයාලා දැන් මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕන. ටෙක්ස්ට් එකට ගිහිල්ලා ඔයාලා මෙන්න මෙතන ඔයාලා ඉමේජ් එක නැත්නම් ඔයාලා කලර් එක මේ බැක්ග්‍රවුන්ඩ් කලර් එක වෙනස් කරගන්න. මං නම් මේ හරි, ඉතින් මං මේ විදිහට කලර් එකක් දාගන්නවා පින්ක් කලර් එක. ඒ කියන්නේ රෝස පාට කලර් එක. ඊට පස්සේ ඔයාලා මේකට ටෙක්ස්ට් එකක් ඇඩ් කරගන්න ඕන. ඒ කියන්නේ මොකක් හරි වචනයක් ඇඩ් කරගන්න ඕන. මං මේ විදිහට මගේ නම ඇඩ් කරගන්නවා. ඉතින් මගේ යාළුවගේ නමක් ඇඩ් කරගන්නවා. ඉතින් මං මේකට මගේ නම ඇඩ් කරගන්නවා. මොකද මං මේක දාන්න යන්නේ නෑ. මෙන්න මේ නම ඇඩ් කරලා මේකට ෆොන්ට් එකක් දාන්න ඕන. ඉතින් ඔයාලා ෆොන්ට් එක මෙන්න මේ විදිහට ලස්සන ෆොන්ට් එකක් දාන්න. මං හිතනවා මේක ලස්සන ඇති කියලා මේ ෆොන්ට් එක. මෙන්න මේ පොඩ්ඩක් ලොකු කරලා ඊට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට ඔයාලා මෙන්න මෙතන තියෙනවා ටැක්ස්ට් කියලා. ආන් ඒකේ තියෙන ගැලරි ඔප්ෂන් එකට ගිහිල්ලා ඔයාලා ගැලරියෙන් ඔයාලා ගැලරියෙන් ඔයාලට මෙන්න මේ විදිහට රත්තරන් පාට ගෝල්ඩන් පාටක් දාගන්න ඕන. මෙන්න මේ ගෝල්ඩන් පාට ගිහිල්ලා ඔයාලා කෑල්ලක් විතර දාගන්න නැත්නම් ඔයාලා එකම දාගන්න පුළුවන්. මෙන්න විදිහට මං ආයෙ ගිහිල්ලා පෙන්නන්නම් ඔයාලට කොහොමද ඒක හදාගන්නේ කියලා. මෙන්න මේ විදිහට ඔයාලා ගැලරියට ගිහිල්ලා ගැලරියෙන් ඔයාලා මෙන්න මේ වගේ කෑල්ලක් දාගන්න පුළුවන් ඔයාලට. මං මේ විදිහට පොඩි කෑල්ලක් දාන්න, මොකද අනිත් පැත්ත ඔයාලට නිකන් දිලිසෙනවා වගේ මැද්දේ නිකන් දිලිසෙනවනේ. ආන් ඒ විදිහට ලස්සනට දාගන්න. මං හිතනවා මේ වීඩියෝ එක හොඳා කියලා. මං මේක වැඩි දික් කරන්න යන්නේ නෑ මේ වීඩියෝ, මොකද මේ වීඩියෝ පොඩි වීඩියෝ එකක් හින්දා. එහෙනම් ඉතින් අදට ඔච්චරයි. ඉතින් මෙන්න මේ වීඩියෝ එකෙන් ගිහිල්ලා එන්නම්. ඉතින් දැන් මේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා නොටිෆිකේෂන් එකත් ඕල් දාලා එකතු වෙන්න. ඉතින් එහෙනම් මෙවැනි වීඩියෝ බලන්න මගේ චැනල් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් මගේ මෙන්න මේ වගේ වීඩියෝ බලන්න මගේ දාලා ඉතින් මගේ WhatsApp poll හදන්නේ කොහොමද, YouTube poll හදන්නේ කොහොමද, කොහොමද එඩිටිං වැඩ කරන්නේ කියලා මං ඒ වගේ වීඩියෝ එවැනි වීඩියෝ දාලා ඉතින් ආන් ඒ වගේ වීඩියෝ බලන්න මගේ දැන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, කමෙන්ට් කරන්න කියලා මං ආදරෙන් ඉල්ලනවා. මොකද ඔයාලා කමෙන්ට් කරලා තිබෙන වගේ එක වීඩියෝ එකක් මම බලන කට්ටිය දැන් කමෙන්ට් කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න. එහෙනම් අදට ගිහින් එන්නම්.